සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඉතින් ඔන්න අද ළඟ එන වෙසක් එකට මම පොඩි නිර්මාණයක් කරා. ඒ කියන්නේ වෙසක් කූඩුවක් අරගෙන කූඩුවක් හදන්න පටන් ගත්තා. ඉතින් මං හිතුවා ඔයාටත් මේකේ යම්කිසි දෙයක් දෙන්න ඕනින්ද මේ වගේ වීඩියෝ එකක් කරන්න. ඉතින් යාළුවනේ මේකට මං ගත්තා බයිසිකල් රිම් එකක්. ඉතින් යාළුවනේ මේක මම අද නිර්මාණය කරන්නේ එක පැත්තකට කැරකෙන විදියට. මේක දෙපැත්තට කැරකෙන විදියට හදන්න ඕන නම් රේසර් දාලා GI පයිප් එකක් අරගෙන ඒ විදියට කරන්න ඕනේ. නමුත් අද මම මේ විදියට සරලව ඔයාලට කියලා දෙන්නේ තනි පැත්ත කැරකෙන විදියට කොහොමද අපි මේක හදාගන්නේ කියලා. ඇත්තටම මේක සරලයි යාළුවනේ. ඉතින් මේ විදියට රිම් එක අරන් මම ලෑල්ලක් හිල් කරගෙන ඒ ලෑල්ලට මේ රිම් එක හයි කරගන්නවා මේ විදියට. ඉතින් හොඳට ඇන දාලා ෆිට වෙන්න හයි කරන්න. මොකද වෙසක් කූඩුව සම්පූර්ණ බර වැටෙන්නේ මෙන්න මේ රිම් එක මතට. එතකොට ඔයා ඒක හරියට අවබෝධ කරගෙන මේ ලෑල්ල සම්පූර්ණයෙන්ම ෆිට වෙන්න මේ විදිහට හයි කරගන්න ඕනේ ඇන දාලා. යාළුවනේ මම මේකට පාවිච්චි කරනවා මෙන්න මේ වගේ මෝටරයක්. නමුත් ඔයා හොඳට මතක තියාගන්න ඔයාගේ කූඩුව බර අඩු නම් තමයි මේ මෝටරේ පාවිච්චි කරන්න පුළුවන්. මේ සාමාන්‍යයෙන් ෆෑන් වලට එන අර දෙපැත්ත කරකවන්න ගන්න මෝටරයක්. එතකොට මේ මෝටරේ කූඩුව බර අඩු නම් විතරයි පාවිච්චි කරන්න පුළුවන් නේ. මම සරලව කියලා දෙන්නම් මේ විදිහට අපි මේකට හයි කරන කප්පියක් කපා ගන්න කොහොමද කියලා. ඉතින් ඔයාට මේ විදිහට මැද්දෙන් ඇණයක් ගහලා නෝමල් රවුමක් කපාගෙන ඒ රවුම මෙන්න මේ විදිහට ඔයාට කපා ගන්න පුළුවන්. හොඳයි යාළුවනේ මං අර හිල් කරගත්ත ලෑල්ල මේ විදිහට මැදි වෙන තවත් දෙපැත්තෙන් ලෑලි දෙකක් ගහගත්තා. මොකද අපි කූඩුවට පවර් සප්ලයි දෙනකොට මෙන්න මේක මත තමයි අපි ස්පෝක් කම්බි දාලා ලයිට් ඔන් ඔෆ් වෙන විදිහට හදන්නේ. ඉතින් මං සරලව ඒක කියලා දෙන්නම් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ විදිහට අපි මේ වගේ බොක්ස් එක ගහගත්තාම වෙසක් කූඩුව හරිම ස්ටේබල්. ඒ කියන්නේ වැනෙන්නේ කරන්නේ එහෙම කිසි දෙයක් නැහැ. සම්පූර්ණ මේක මත බර යොදන්න පුළුවන් කිසිම බයක් නැතුව. මෝටරේ ගැන කිව්වොත් මේක සාමාන්‍යයෙන් රුපියල් 400ක් වගේ වෙන්නේ. ඕනම ඉලෙක්ට්‍රික් බඩු කඩවලින් ගන්න පුළුවන්. එතකොට මේක කෙලින්ම 230 විදුලියට සම්බන්ධ කරනවා යාළුවනේ. මේකට ස්පීඩ් කන්ට්‍රෝල් එහෙම කිසිම මුකුත් දෙයක් ඕනේ නැහැ. එතකොට මේක කෙලින්ම ඔයාට වෙසක් කූඩුවට භාවිතා කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ මගේ කූඩුව ටිකක් බරයි. ඒ හින්දා මම මේ විදිහට ගත්ත පරණ ලුණු කපන මැෂින් වල තියෙන මෝටරයක්. ඔයාට මේකට ගන්න පුළුවන් බ්ලෙන්ඩර් මෝටරයක් අන්න ඒ වගේ එහෙම නැත්නම් වතුර මෝටරයක් ඒ වගේ මෝටරයක් ගන්න පුළුවන්. ඔයා මේකට බෙන්ඩර් මෝටරයක් ගන්නවා නම් ඒකේ තියෙන ස්පීඩ් කන්ට්‍රෝල් එකක් අපිට අඩුම ස්පීඩ් එක දාලා මේක කරකවන්න පුළුවන්. එහෙම නැත්නම් සීලින් ෆෑන් වලට එනවා ස්පීඩ් කන්ට්‍රෝල් එකක්. අන්න ඒ කන්ට්‍රෝල් එක මේකට සරලව භාවිතා කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම මේ විදිහට තමයි කැරගෙන කොටස හදාගත්තේ. මම ඊළඟ වීඩියෝවෙන් කියලා දෙන්නම් කොහොමද කූඩුවට පවර් සප්ලයි එක දෙන්නේ කියලා.